අනේකෝ එදාගම ඕ විටි තනි තලාවල සහ බඩ වැටියේ අපි සෙල්ලම් කළා මතකද පොර පිටියේ සිත රිදුනත් අපේ ඒ විටකදී හිටි හැටියේ එක අම්මගේ දරුවෝ ටික වාගේ හිටියේ හදවත තුල තියාගෙන සම්බුදු දමම නෑකම සිතේ පුරවා සිටියෙමු සැමම මිය ගිය විට කෙනෙක් පෙන්වා මනු දමම ඉතැනට රොක් වුණා මතකද මුළු ගමම ඇත බිය කරුලෙදක් මුළු ගම වෙලාගෙන හසරැල් නොමැත දැන් මුවගින් ගලායන සිනහව උනත් පෙර මිතු දම නෙලාගෙන දැන් හැම දෙනම යන්නේ බිම බලාගෙන තරහව සැකය නැත තිබුණද විමසිල්ල සතුටකි විහිළුවෙන් ලද සිත සැනසිල්ල කුඹුරෙදි එක් වෙලා පාමින් හස රැල්ල මතකද එක මුතුව කළ පැල සිටවිල්ල එකෙකුට එකෙක් සිටියේ නැත සිත බියකින් වෛරය ඇති උනේ නැත කළ කිසි දෙයකින් නිවසක් හදන විට කෙනෙකුන් හොඳ වියකින් ගෙපලක් කැපුව හැටි මතකද එක රැයකින් මල්වර නිවස සරසා කාලෙකදී කෙටි දිරියක් වෙලා ඔහුනට එතැනටම වැටි උත්සව දිනය පැමිණුන විට හරිම වටි මතකද එක මුතුව ඔක්කොම නැටුව හැටි මාමලා බාප්පලා සැම එක මුතු වෙනවා අයියලා මල්ලිලත් එතැනට පැමිණෙනවා විහිළුව තහලුවෙන් සිනහව උතුරනවා මතකද කුඹුරු 3-4ක් වපුරනවා වසකට වරක් සිංහල අවුරුදු එන්නේ ලොකු පොඩි සැමගේ සිත සතුටෙන් උතුරන්නේ හැම නිවසටම අපි කවුරුත් ගොඩ වන්නේ මතකද සතුටෙකිනි අවුරුදු සමරන්නේ ඇඳලා බැනර් එක අපි අරගෙන පින්සල් ආලෝකමත් කෙරුවා ගසමින් මන්සල් ඇසුරෙහි තබාගෙන ගම වට ඇති පන්සල් මතකද වෙසක් පෝයට දුන් හැටි දන්සල් සිල්ලම් කරන්නට හවසට ආපු හැටි ජය පැරදුමෙන් පසු ජය පැන් දීපු හැටි කෙලි සෙල්ලමෙන් වලවල් වල නාපු හැටි මතකද එකට එක බත්පත් කාපු හැටි හරි හැටි ඉගෙන නැති මුත් ගොස් පාසලට අනුනගේ දුකෙන් විනිදැල් ආවාලයට ඔක්කොම එක් වෙලා නියමිත කාලයට මතකද එක්ක ගිය හැටි ඔහු රෝහලට නෑදෑ කමින් අපි කවුරුත් එක් වන්නේ අපි එකිනෙකාට ගෞරව දක්වන්නේ දැන් එය නොමැත සිත නැත සතුටක් එන්නේ කවදද යලිත් අපි සතුටෙන් රොක්වන්නේ